හෙල්ලෝ ට්‍රැවලර්ස් ඔන්න අද අපි ආවා රුමේනියාවේ තියෙන තවත් ලස්සන ප්ලේස් එකක් බලන්න. ඉතින් මේ ප්ලේස් එක තමයි Seven Canyons Ladders කියන තැන. මේක තියෙන්නේ බ්‍රෂෝ සිටි එකේ ඉඳලා කිලෝමීටර් 14ක් එළියට වෙන්න. මෙතන දිය ඇල්ලක් තියෙනවා. මේ දිය ඇල්ල බලන්න තමයි අපි යන්නේ. හැබැයි මේකේ විශේෂත්වයක් තියෙනවා. මේ දිය ඇල්ල නගින්න තියෙන්නේ ඉනිමගවල් වලින්. යකඩෙන් හදපු ඉනිමගවල් වලින්. අපි අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ කොච්චර ලස්සනද මේ ප්ලේස් එක සහ මේ යන පාර කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මෙන්න මේක තමයි යන පාර. මෙතන පාකින් එක තියෙනවා. මෙතනින් අපි වාහනේ පාක් කරා. ඉතින් අන්න අර ඈත පේන බොරළු පාර දිගේ තමයි එන්න තියෙන්නේ. ඇවිල්ලා මෙතන වාහනේ පාක් කරලා මෙතන තියෙනවා පොඩි කැෆෙටේරියා එකක්. පොඩි මේ කොෆි ඔය චුටි කෑම වර්ග එහෙම තියෙන ඔයගලන්ට ගන්න පුළුවන් වතුර බෝතල් එහෙම. අන්න අර පේන ලස්සන කන්දේ තමයි මං කියපු දිය ඇල්ල තියෙන්නේ. ඉතින් ඒක බලන්න තමයි දැන් අපි මේ ඇවිදගෙන යන්නේ. මේ ගමනට අපි සහභාගී කරගත්ත මගේ තව යාළුවෝ දෙන්නෙක්. ඒ දෙන්න බ්‍රෂෝ වල ඉන්නේ. ඒ දෙන්නයි මායි වයිෆුයි තමයි ඉතින් අද මේ ගමන යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සනද කියලා පරිසරය. ඉතින් හරිම කාම් සිටි එකේ ඉඳලා මේ වගේ තැනකට ආවම මාරම නිදහසක් දැනෙන්නේ. මෙන්න තියෙනවා ප්ලේස් එක. ඕකේ. වව් ඇතින් කඳු පෙද්දි මාරම ලස්සනක් තියෙන්නේ. මේ පාර අපි ලෑස්ති වෙලා ආවා. අපි ජැකට් ඔක්කොම අරගෙන ආවා. ගිය පාර කඳු නගින්න ගිහිල්ලා වෙච්ච අකරදැබ්බ ඔයගොල්ලෝ දැක්කා. ඌසේගි මවුන්ටන්ස් වලට ජැකට් නැතුව ගිහිල්ලා අද අපි ජැකට් ෂූස් ඔක්කොම දාගෙන ආවේ. මේ ස්ටාර්ටින් පොයින්ට් එකේ ඉඳලා පැයක ගමනක් තියෙනවා. පයින් තමයි යන්න තියෙන්නේ. ඉතින් හිමින් නැගගෙන යනවා. මාරම ලස්සනක් තියෙන වටපිටාව. ඉතින් ගායිස් ඇවිදගෙන යද්දි මෙන්න මේ වගේ ලස්සන දිය කඩਿੱත්තක් දැක්කා. ඉතින් මේක ඔයගලන්ටත් පෙන්වන්න හිතුණා. මං හිතන්නේ මේ දිය කඩਿੱත්ත එන්නේ මං කියපු දිය ඇල්ලේ ඉඳලා. ඉතින් මෙන්න මෙතන ඔයගලන්ට බලා ගන්න බලන්න පොඩි ඒ දණ්ඩකුත් තියෙනවා. ඔයගලන්ට පේනවාද වතුර නම් හරිම පිරිසිදුයි. පොඩ්ඩක් අල්ලලා බලමු වතුර කොහොමද කියලා. අයිස් වගේ සීතලයි. පාරවල් දෙකක් තියෙනවා මෙතන මට පේන විදිහට. මේ පැත්තට තමයි දිය ඇල්ලට යන්න තියෙන්නේ. මෙතන තියෙනවා සිප් ලයින් එක. ළමයින්ට පොඩි කට්ටියට චිල්ඩ්‍රන් ලගේ මේ තියෙන්නේ. මෙන්න ඒක චිල්ඩ්‍රන් සිප් ලයින් එකක් තියෙනවා. ඉතින් අපිට එතනට යන්න ඕනේ නැහැ. පේනවාදී අම්මා කෙනෙකුයි බබෙකුයි යනවා මේ පැත්තට. අපි යන්නේ මෙන්න මේ පාරේ. ඉතින් ගායිස් දැන් ඔන්න කැලේ මැද්දෙන් ඇතුළට යනවා. මෙන්න මේ විදිහට තමයි වටපිටාව තියෙන්නේ. මාරම ලස්සන ඔයගලන්ට පේනවාදී. මගේ පිටිපස්සෙන් තියෙන ෆොරෙස්ට් එක. ගොඩක් කට්ටිය මෙතනට යනවා. අද සතිය දවසක් කියලා නැහැ. මෙන්න තියෙනවා මෙතන ලස්සන දේවල්.
මෙන්න මෙහෙම තමයි මේගොල්ලෝ බොටල් ස්කූල් කරන්නේ. ඒ කියන්නේ ඒ තරමටම මේ සීතලයි කන්දේ ඉඳලා එන වතුර. දැන් අපි යන්නේ දොළ පාරක් දිගේ. අර මේ වගේ ලොකුවට යන්න පොඩි පාරක්. කොහෙද? සොල්මන්ද? දැන් අපි හෙට යන තැනද? හෙට අපි තව තැනකට යනවා. එතන ගැන ඉතින් කට්ටිය කතා වෙනවා. මේ යන ගමන අතරතුරදී තවත් ලස්සන දෙයක් දැක්කා. ඉතින් ඒක ඔයගොල්ලොන්ට පෙන්වන්න මං හිතුවා. තියෙනවා ගස් අස්සෙන් ලස්සනට ඉර එළිය වැටලා තියෙනවා. මාරම view එකක් තියෙන්නේ. ඒත් එක්කම දිය කඩਿੱත්තක් ගලාගෙන යනවා මෙතනින්. ඔන්න ඉතින් මේ යන මග අතරතුර ලස්සන දියැලක් අපි දැක්කා. ඉතින් මේක පෙන්වන්න හිතුවා මම ආට. මේ තියෙන්නේ දියැල. වව්. හරිම ලස්සනයි. ඉතින් guys දැන් අපි ස්ටාර්ටින් පොයින්ට් එකට ඇවිල්ලා තියෙන්නේ. මෙතනෙන් තමයි පළවෙනි කිනිමග නගින්න තියෙන්නේ. මම ඔයාලන්ට පෙන්නන්නම් කොහොමද මේ ගමන යන්න තියෙන්නේ කියලා. ඔයාලන්ට පේනවා ඇති පිටිපස්සේ චුඩි දියැලි කඩා හැලෙනවා. ඒත් එක්කම මෙන්න මේ විදිහට තමයි යන පාර තියෙන්නේ. මෙන්න මේ ගල් දෙක මැද්දෙන් තමයි යන්න තියෙන්නේ. මෙතනින් ලස්සනට දිය පාරක් ගලාගෙන එනවා. ඉතින් මේ ගමන ටිකක් අමාරු ගමනක්. පාවිච්චි යනවා ඉස්සෙල්ලාම එයාට යන්න ඕනේ කිව්වා. ඔන්න දැන් මම ටික නගිනවා. ඔන්න මමත් නැග්ගා. Wow, හරිම ලස්සනයිනේ. ඉතින් මෙන්න මේ වගේ පාරකින් තමයි guys ඔයගලන්ට මේක යන්න තියෙන්නේ. ඇහෙන නැති සද්දේ තනිකරම දියැලි මැද්දේ යන්නේ. මේ පාර තියෙන්නේ මේ දියැල අපිට යටින් යනවා. දැන් නම් ටික සීතල වෙනවා. බලාගෙන
ඒක නම් මාර භයානකයි ටිකක්. උඩම ඔයගලන්ට පේනවා ඇති ඒකේ කුළුවක් වගේ හදලා තියෙනවා වැටුනොත් අල්ල ගන්න. මාරු විදිහට යන්න තියෙන්නේ. හා? දැන් නම් ටික ටික සීතලයි. යන් පොඩි ළමයි කට්ටියක් කෑ ගහනවා උඩ. ඉතින් හරිම අමාරුවෙන් තමයි කැමරාවත් අරගෙන මේ ගමන නගින්නේ. අපි දැන් භාගයක් දුර ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට මෙන්න මේ අමාරු පාර දිගේ තමයි යන්න තියෙන්නේ. යකඩ වැටක් එහෙම ගහලා තියෙනවා, චේන් එකක් එහෙම දාලා මේක අල්ලගෙන උඩට නගින්න තමයි තියෙන්නේ. මෙතන තමයි අනිත් පඩි පෙළ තියෙන්නේ. ඉනිමග. දැන් අපි නගින්නේ තුන්වෙනි එක. හතක් තියෙනවා. guys, දැන් මෙතන තමයි මාර වැඩේ තියෙන්නේ. මෙතනින් පල්ලෙහාට බහැලා අපිට මෙන්න මේ දියැල්ල යටින් යන්න තියෙන්නේ. පෙන්නන්නම් ඒකත් ඔයගොල්ලන්ට. හා? කිමීර බහින්න මං අල්ලගෙන ඉන්නේ. බයි හරි. ආ බබා ෆෝන් එක. මේකෙත් යන්න තියෙනවා.
දැන් අපි දියැලි ටික තරණය කරලා ඉවරයි. දැන් කන්ද උඩට ගිහිල්ලා අනිත් පැත්තෙන් පල්ලෙහාට බහින්න යන්නේ. මේ දැන් ඇවිදගෙන යන්නේ ඒ යන පාරේ. ඔයාලන්ට පෙන්නන්නම් පාර. මෙන්න මේ විදිහට දුෂ්කර පාරක් තමයි තියෙන්නේ. කැලේ මැද්දෙන් වැටිච්ච ලස්සන පාරක්. කට්ටිය ඉස්සරහින් යනවා. ඉතින් මෙන්න මෙතනින් උඩට ගිහලා ඊට පස්සේ පල්ලට බහින්න තියෙන්නේ. මෙන්න මේක තමයි එක්සිට් වෙන ලකුණ. මෙන්න මෙතනදී රෙඩ් ඩොට් එක. මේක දිගේ තමයි යන්න තියෙන්නේ. මේ තියෙන හැම ගහකම ඒක දාලා. ඉතින් දැන් අපි මේක බැහැගෙන යන ගමන් ඉන්නේ. තව මම හිතන්නේ විනාඩි 20ක් 30ක් ඇද්දි පල්ලෙහාට යන්න පුළුවන්. ඔන්න ගායිස් අපි දැන් එන්ඩ් පොයින්ට් එකට ආවා. මේ තමයි අපි පටන් ගත්ත තැන ඔයගොල්ලෝ දැක්කා ස්ටාර්ට් පොයින්ට් එක. අපි මෙන්න මේ පාර දිගේ තමයි උඩට නැග්ගේ. ඔයගලන්ට පේන සිප් ලයින් එකේ කට්ටිය එනවා. ඉතින් මෙන්න මේ පාර දිගේ තමයි අපි කලින් උඩට නැග්ගේ. දැන් අපි එනකොට ආවේ මෙන්න මේ පාර දිගේ. ඉතින් හරිම ලස්සන ගමනක්. කට්ටිය බෑගෙන යනවා හිමින් යාළුවෝ ටික. හරිම විනෝදයි නේ. මෙන්න මේක තමයි සිප් ලයින් එක. එක්කෙනෙක් යන්නේ මේ සිප් ලයින් එක දිගේ. ඔයගලන්ට පේනද මෙන්න මේ විදිහට තමයි යන්නේ. ඉතින් මෙන්න මේ කන්දේ අර අපි ටිකට් ගත්ත තැන ඉඳන් ඔයගලන්ට මේ ඉක්විප්මන්ට්ස් ඔක්කොම ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දාගෙන මේ සිප් ලයින් එක දිගේ කන්දෙන් පල්ලෙහාට බහින්න පුළුවන්. ඒකට ලේ 150ක් යනවා. ඉතින් guys මෙන්න මේ විදිහට තමයි අපි මේ පිටිපස්සෙන් පේන කන්ද නැගලා ලස්සන දියලි ටික බැලුවේ. ඉතින් ඔයගොල්ලෝ දැක්ක කොහොමද අපි මේක එන්ජොයි කරේ කියලා. හරිම ත්‍රාසජනක ගමනක් කියලා වැඩක් නැහැ ගැන. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන්ම ලයික් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. එහෙනම් අදට මං ගිහින් එන්නම් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් ඔයාලට අරගෙන එනකම්. සුබ දවසක්.